හලෝ අයිබුවන් කොහොමද ඉතින් ඔයාලට? අද අපි මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ අපි සවුත් අප්‍රිකාවට ආපු ගමන ගැන. අපි කියලා කියන්නේ මමයි, මගේ මහත්තයයි, මගේ බට්ටයි. බට්ටා කියලා කිව්වට ඇත්තටම එයා බට්ටියෙක්. ඉතින් අපි මෙහෙට එන්න හේතු වුණේ මගේ පශ්චාත් උපාධිය කියන්නේ දන්න සිංහලෙන් කියනවා නම් PhD එකේ ස්ටඩීස් ටික ඉවර කරන්න. මම ඇත්තටම ලංකාවේ ඉඳන් මුල ටික පටන් අරන් තිබ්බේ. ඒ වුණාට මගේ ස්කෝලර්ෂිප් එක දෙන කට්ටිය කියලා තිබ්බ අනිවාර්යයෙන්ම මම මගේ හොස්ටින් යුනිවර්සිටි එකට යන්න ඕන ඒ එක්ස්පීරියන්ස් එක ගන්න කියලා. ඉතින් ඒ නිසා අගෝස්තු වල තමයි 2022 අගෝස්තු වල තමයි අපි සවුත් අප්‍රිකාවලට එන්න පිටත් වුණේ. කොහොමද මම ස්කෝලර්ෂිප් හොයාගත්තේ? මට හම්බෙච්ච අනිත් ෆන්ඩින් ඔපචුනිටීස් මොනවද? ඇයි මං සවුත් අප්‍රිකා තෝරගත්තේ? ඒ වගේම දැන් මම ස්ටඩි කරන යුනිවර්සිටි එක කොහොමද සිලෙක්ට් කරගත්තේ? ඒ වගේ දේවල් මම වෙනම වීඩියෝ එකකින් ඔයගලන්ට කියන්නම්. අගෝස්තු මාසේ 2022 අගෝස්තු මාසේ 7 වෙනිදා තමයි අපි සවුත් අප්‍රිකාවලට එන්නේ. මුලින්ම කොළඹ ඉඳන් කටා, ඊට පස්සේ කටා ඉඳන් ජොහානස්බර්ග්, ඊට පස්සේ ජොහානස්බර්ග් ඉඳලා පෝර්ට් එලිසබෙත්. මේ ටික අපි ෆ්ලයිට් එකේ තමයි ආවේ. අපි බුක් කරේ කටා එයාර්වේස් එයාලයින් එක. ඒකේ තමයි ඒ දවස්වල අඩුවෙන්ම ටිකට් තිබ්බේ. ඇත්තටම සවුත් අප්‍රිකා කියන්නේ ලංකාවේ ඉඳන් ෆේමස් ඩෙස්ටිනේෂන් එකක් නෙමෙයි. ඒ නිසා ටිකට් හරිම ගණන්. ඒ ටිකට් බුක් කරද්දී අපිට වෙච්ච ප්‍රශ්න ඒත් එක්කම අපිට වැරදිච්ච තැන් මම ඕගොල්ලොත් එක්ක වෙනම වීඩියෝ එකකින් බෙදා ගන්න. ඕගොල්ලන්ට එහෙම නොවෙන්න. මේක ඇත්තටම දිග ගමනක්. පැය 24ක විතර ට්‍රාන්සිට් ටයිම් උත් එක්ක පැය 24ක් විතර ගත වෙච්ච ගමනක්. එයාලයින් එක වල විතරයි. ප්ලේන් එකේ යන ගමන විතරයි පැය 24ක්. ඊට පස්සෙත් පැය එකහමාරක් විතර රෝඩ් ට්‍රිප් එකක් තිබ්බා. පෝර්ට් එලිසබෙත් ඉඳලා අපි ඉන්න මේ ග්‍රැහම්ස්ටවුන් කියන නගරෙට. අපි මුලින්ම ලංකාවේ ඉඳන් ගිහිල්ලා කොට බැස්සේ කටා ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට. ඒක ගොඩක් ලොකු එයාපෝට් එකක්. හැබැයි අපිට ට්‍රාන්සිට් ටයිම් එක පැය 4ක් විතර තිබ්බා. අපි ටිකට් බුක් කරද්දි මේ ට්‍රාන්සිට් ටයිම් එක ගැන හරියටම බැලුවා. මොකද අපිට ඒක ෆ්ලයිට් එකකින් බැලලා දුවගෙන ගිහිල්ලා අනිත් ෆ්ලයිට් එක අල්ලගන්න නැති වෙන විදිහට. මොකද මගේ බබාගේ පළවෙනි අත්දැකීම මේක. ප්ලේන් එකේ යන පළවෙනි අත්දැකීම. ඒක ටිකක් හොඳ විදිහකට යන්න තමයි අපි බැලුවේ. එතකොට ටිකට් බුක් කරද්දී උනත් ටිකට් ප්‍රයිස් එක පොඩ්ඩක් සාමාන්‍ය ගානට වඩා වැඩි වුණා. මොකද අපි හොඳ ට්‍රාන්සිට් ටයිම් තියෙන ෂෙඩියුල් එකක් තමයි බුක් කරපු නිසා. ඇත්තටම කටා ඉන්ටර්නැෂනල් එයාපෝට් එක හරිම ලොකුයි. අපි ඒකේ ඊළඟ පොයින්ට් එකට යන්න එලිවේටර්ස් වලින් යනවා, එස්කලේටර්ස් වලින් යනවා. ඊට පස්සේ ඇතුලේ තියෙන පොඩි ට්‍රේන්ස් ඒ වගේ ට්‍රේන්ස් දෙකක විතර ගියා මට මතක විදිහට. ඊට පස්සේ එතනිනුත් ගිහිල්ලා තව බස් එකකත් ගියා ඊළඟ ෆ්ලයිට් එක ගන්න. ඒ කියන්නේ ටර්මිනල් එක තියෙන තැනට. ඒ වගේ ගොඩක් ಜಾති වලින් ගිහිල්ලා තමයි අන්තිමට අදාළ ටර්මිනල් එකට ගියේ. ඉතින් පළවෙනි අත්දැකීම මගේ හෑන්ඩ් ලගේජ් එකයි, හස්බන්ඩ් එයාගේ හෑන්ඩ් ලගේජ් එකයි, බබාගේ හෑන්ඩ් ලගේජ් එකයි, අපේ තව ලැප්ටොප්ස් තිබ්බා හස්බන්ඩ්ගේ මගේ. එතකොට හෑන්ඩ් බෑග් තිබ්බා. ඕවත් අරගෙන බබාවත් වඩාගෙන තමයි අපි ගියේ. මේ තියෙන ඇත්තටම අපේ සවුත් අප්‍රිකාවට ගොඩ බහින වෙලාව. ඇත්තටම අපේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එක නෙමෙයි. ඒ වුණාට මුලින්ම සවුත් අප්‍රිකාවලට ගොඩ බහින වෙලාව. මේකදී අපි ඉමිග්‍රේෂන් ඒව ටික ඔක්කොම ක්ලියර් කරගන්න ඕන. ඒතර ඊළඟ ෆ්ලයිට් එකට යද්දී අපි ඒව ටික ක්ලියර් කරගෙන යන්න අපි ට්‍රාන්සිට් ටයිම් එක බලලා තමයි ටිකට් එක බුක් කරද්දී මම අර කලින් කිව්වා වගේ බුක් කරේ. ඉතින්
අපේ එයාලයින් එක කියන්නේ කටා එයාවේස් එක රූම තමයි අපි ඩොමෙස්ටික් එයාලයින් එකත් බුක් කරගෙනම ආවේ. මොකද එතකොට අපිට වෙනම ඒ ගැන හිතන්න ඕනේ නැති නිසා. නැත්තම් අපිට සමහර වෙලට ලගේජස් වල බර එහෙම වෙනස් වෙන්න තිබ්බ අපි වෙනම ඩොමෙස්ටික් එයාලයින් එකක් සිලෙක්ට් කරගත්තා නම් ඊට පස්සේ අපි පෝර්ට් එලිසබෙත් ඉඳන් ග්‍රැහැම්ස්ටවුන් ඒක තමයි අපේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එක. ග්‍රැහැම්ස්ටවුන් වලට එන්න පැය එකහමාරක් විතර කාලයක් යනවා. කිලෝමීටර 100 ගාණක් තියෙනවා. ඉතින් අපි ටැක්සි එකක් කලින් බුක් කරලා තිබ්බා. ඒගොල්ලෝ අපි ගොඩ බහින වෙලාවටම වගේ ඇවිල්ලා තිබ්බා. ඉතින් ඊට පස්සේ අපේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එක ග්‍රැහැම්ස්ටවුන් වලට අපි ආවා. ඉතින් ග්‍රැහැම්ස්ටවුන් තමයි මගේ යුනිවර්සිටි එක තියෙන්නේ. ග්‍රැහැම්ස්ටවුන් ගැන කියනවා නම් හරිම පොඩි නගරයක්. ඒ නගරේ හැදිලා තියෙන්නේම මේ යුනිවර්සිටි එක නිසා. යුනිවර්සිටි එක වටේ තමයි මේ නගරේ හැදිලා තියෙන්නේ. ඒකට කඩ ඇකමඩේෂන් ඒව මේව ඔක්කොම තියෙන යුනිවර්සිටි එක හින්දා. හැම්ස්ටවුන් වල තියෙන විශේෂ දෙයක් තමයි පෞද්ගලික පාසල්. සවුත් අප්‍රිකාවල තියෙන හොඳම පෞද්ගලික පාසල් ටික තියෙන්නේ ග්‍රැහැම්ස්ටවුන් වල කියලා තමයි මට දැනට ආරංචි වෙලා කියන්නේ. මම දැනට තොරතුරු හම්බෙලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රෙසිඩන්ට්ගේ ළමයා පවා මෙහි තියෙන ඉස්කෝල වලට තමයි ඉගෙන ගන්න එන්නේ කියලා ගොඩක් කට්ටිය මට කිව්වා. ඒ කියන්නේ ගොඩාක් සල්ලි තියෙන කට්ටියගේ මිනිස්ටර්ස්ලාගේ වගේ ගොඩාරියක් සල්ලි තියෙන කට්ටියගේ ළමයි ඉගෙන ගන්න මේ ග්‍රැහැම්ස්ටවුන් වල තියෙන ප්‍රයිවට් ස්කූල්ස් වල. ඒවට ඇත්තටම මං හිතන්නේ සෙමස්ටර් එකකට ලංකාවේ සල්ලි වලින් ලක්ෂ 40ක් 50ක් වගේ යනවා. ඉතින් ඒ වගේ ගාණක් වියදම් කරන්න පුළුවන් කට්ටිය තමයි ඒ ප්‍රයිවට් ස්කූල්ස් වලට යන්නේ. ඒත් එක්ක මේවට ස්කෝලර්ෂිප් ගන්න පුළුවනුත් කියලා කිව්වා. ඒ වගේම ගවර්න්මන්ට් ස්කූල්ස් උත් තියෙනවා. එතන ගොඩක් හොඳ ගවර්න්මන්ට් ස්කූල්ස් මෙහි තියෙනවා කියලා කිව්වා. අපි ඒ ගැනත් තව ඉස්සරහට ඔයගලන්ට විස්තර කියන්නම්. ඉතින් මේ පොඩි නගරේ ගොඩක්ම ඉගෙන ගන්න දේවල් වලින් තමයි පිරලා තියෙන යුනිවර්සිටි එක. ඒ වගේම පෞද්ගලික පාසල් සහ රජයේ පාසල් වලින්. ඉතින් ගොඩක්ම මේ නගරේ ඉන්න ස්ටුඩන්ට්ස්ලා ඉගෙන ගන්න ආපු ළමයි. එක එක පැති වලින් යුනිවර්සිටි එකට විශ්වවිද්‍යාලයට ඉගෙන ගන්න ආපු ළමයි වගේම එක වසරේ ඉඳන් 12 වසර වෙනකන් ඉගෙන ගන්න ආපු ළමයිනුත් ඉන්නවා. එතකොට මෙහි ගොඩක්ම තියෙන්නේ මේ ස්ටුඩන්ට් කමියුනිටි එක බේස් වෙච්ච වටපිටාවක්. ග්‍රැහැම්ස්ටවුන් ගත්තම් පොඩ්ඩක් කඳුකර ප්‍රදේශයක්. ගොඩාරියක් කඳු තියෙනවා. ඇත්තටම හරිම ලස්සනයි. මං හිතන් හිටපු සවුත් අප්‍රිකා ඉමේජ් එක සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. ඒත් එක්කම අපි ඉන්න ගෙදර තියෙන්නේ කන්දක් උඩ. එතකොට ලස්සනට නගරයම පේනවා. ඒ වගේම යුනිවර්සිටි ඉස්කෝල වගේ තියෙන්නේ අර නිම්නේ. එතකොට ඒව තියෙන්නේ පල්ලෙහා. ඉතින් හැම දවසකම උදේටයි හවසටයි කඳු බහින්නයි කඳු පල්ලම් නගින්නයි තියෙනවා. ඉතින් පොඩි වාහනයක් ගත්තා. ඒකේ තමයි ගමන් බිමන් යන්නේ නැත්තම් පයින් යන්න හරිම මහන්සි. ඉතින් අපි තාම ඇවිල්ලා මාස 2ක් විතර අපි නගරයටත් අලුත් මේ නගරයටත් අලුත් ඒ වගේම රටටත් අලුත්. ඉතින් අපි ආසයි ඔයගොල්ලොත් එක්ක මේ අලුත් අත්දැකීම් බෙදා ගන්න. ඉතින් මම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට PhD ස්ටුඩන්ට් කෙනෙක් විදිහට වගේම අම්මා කෙනෙක් විදිහට ඒ වගේම මගේ හස්බන්ඩ් එක්ක ෆැමිලි එක විදිහට කොහොමද මේ අලුත් අත්දැකීම් වලට මුහුණ දෙන්නේ කියලා ඕගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න අපිත් එක්ක ඕගලන්ට ආදරෙන් ඉන්න කියලා ඉල්ලනවා. එහෙනම් අදට මෙතනින් නවතින්නම්. ආපහු වීඩියෝ එකකින් හම්බෙනකම් එහෙනම් හැමෝටම ගිහින් එන්න. බයි බයි.